Kadence theme එක පාවිච්චි කරලා වෙබ්සයිට්ස් හදද්දී Kadence footer build එක පාවිච්චි කරලා footers හදාගන්න හැටි මේ වීඩියෝ එකෙන් මම පෙන්නනවා. ඔයාලා දන්නවා ඇති හැම වෙබ්සයිට් එකකම වගේ footer එකක් තියෙනවා. මම උදාහරණ කිහිපයක් පෙන්නුවොත් එහෙම මේ තියෙන්නේ සාමාන්‍ය footer එකක්. මේ footers වල අපි logo එකක්, links වගේ දේවල් ඊළඟට credit එක අපේ වෙබ්සයිට් එකේ නම, year එක, copyright symbol එක මේ වගේ දේවල් අපි include කරනවා. ඊළඟට අපි තව example එකක් බැලුවොත් එහෙම ඊට වඩා පළවෙනි option එකට වඩා ටිකක් වැඩිපුර විස්තර තියෙන මේ වගේ කොලම්ස් කිහිපයක් තියෙන ෆූටර්ස් අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට ඒ විස්තර වලට අමතරව තව අපේ වෙබ්සයිට් එකෙන් ලබා දෙන ෆීචර්ස් වගේ දේවලුත් අපිට ඕන නම් මේ ෆූටර්ස් වලට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. ඊට අමතරව මේ ෆූටර් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් නිවුස්ලෙටර් ෆෝම් එකකුත් තියෙනවා කස්ටමර්ස්ලව ඇඩ් කරගන්න යාලගේ ඊමේල් ලිස්ට් එකට. තව එක්සැම්පල් එකක් පෙන්නුවොත් මේ විදිහට මෙනු ලින්ක්ස් වගේ දේවල් නැතුව මෙයාලා ඒකෙනුත් try කරන්නේ යාලට කෝල් කරන්න ෆ්‍රී කොටේෂන් එකක් ලබා ගන්න වගේ යාලගේ වෙබ්සයිට් එකෙන් ලබා දෙන මේන් සර්විසස් වලට කස්ටමර්ස්ලා අරගන්න තමයි මේ අන්තිමට තියෙන ෆූටර් එක යාලා යූස් කරලා තියෙන්නේ. ඉතින් බලමු මේ වගේ ෆූටර් සෙක්ෂන් එකක් කොහොමද Kadence theme එකේ ෆූටර් බිල්ඩ් එක හරහා හදාගන්න කියලා. මම දැන් ඉන්නේ අලුතෙන්ම ඉන්ස්ටෝල් කරපු WordPress ඉන්ස්ටොලේෂන් එකක. ඒ වගේම මේකේ Kadence theme එක ඉන්ස්ටෝල් කරලා ඇක්ටිවේට් කරගෙන තියෙන්නේ. ෆූටර් බිල්ඩ් එකට වාට යන්න පුළුවන් මෙතන කස්ටමයිස් කියන එකට ක්ලික් කරලා එහෙම නැත්නම් ෆ්‍රන්ට් එන්ඩ් එකට ඇවිල්ලා මෙතන කස්ටමයිස් කියන එකට ක්ලික් කරලා මෙතනිනුත් වාට ෆූටර් එකට එන්න පුළුවන්. මේක තමයි ෆූටර් බිල්ඩ් එක. මේ වගේම හෙඩර් බිල්ඩ් එකකුත් තියෙනවා Kadence theme එකේ. මෙන්න මේ වීඩියෝ එකෙන් මම හෙඩර් බිල්ඩ් එක ගැන කතා කරලා තියෙනවා. අපි ෆූටර් බිල්ඩ් එක බැලුවොත් ප්‍රධාන වශයෙන්ම මේකේ rows තුනක් තියෙනවා. top row, middle row සහ bottom row කියලා. මේ rows තුනට අපිට මෙන්න මෙතන available items යටතේ තියෙන items set කරලා අපේ ෆූටර් එක හදා ගන්න පුළුවන්. අපි මුලින්ම simple ෆූටර් එකක් හදාගෙන බලමු. අපේ ලිස්ට් එකේ අපි බලුවොත් එහෙම මුලින්ම තියෙන ෆූටර් එක මෙන්න මේක. අපි පළවෙනිට තියෙන එක හදලා බලමු. උඩම රෝ එකේ තිබ්බේ logo එකක්. එහෙනම් ඔයාලට ගන්න තියෙන්නේ plus icon එක උඩ ක්ලික් කරලා ඒකට මේ items වලින් item එකක් add කරගන්න. ඒ වුණාට ඔයාලට පේනවා ඇති මෙතන logo කියලා item එකක් නැහැ. එහෙනම් කොහොමද අපි logo එකක් add කරගන්නේ? ඒකට තමයි අපිට widgets පාවිච්චි කරන්න පුළුවන්. මේ widgets වලට අපිට logos, text ඕන එකක් add කරගන්න පුළුවන්. ඔයාලට පැහැදිලිවයි අපි ඒක add කරද්දී. ඉතින් මම මුලින්ම widget 1 කියන එක දෙනවා. ඊට පස්සේ ඒකේ gear icon එකට ක්ලික් කරොත් ඔයාලට මේ widget එකේ options වලට එන්න පුළුවන්. දැන් ඔයාලට තියෙන්නේ මේ plus icon එකට ක්ලික් කරලා ඔයාලට කැමති item එකක් add කරගන්න. මේක basically block build එක. ඔයාලට block build එකේ use කරන්න පුළුවන්. ගොඩක් දේවල් මෙතන use කරන්න පුළුවන්. අපිට logo එකක් නෙවෙයි. එහෙනම් image කියන block එක අරගන්න පුළුවන්. මම image කියන එකට ක්ලික් කරනවා. එතකොට අපිට පුළුවන් අප්ලෝඩ් කරගන්න අපේ logo එක. මම මේ විදිහට මේ logo එක අප්ලෝඩ් කරලා select කියන එක දෙනවා. එතකොට මේ logo එක මෙතනට add වෙනවා. ඊළඟට logo එකට පහලින් අපිට අවශ්‍ය කරන්නේ menu එකක්. මෙතන about block classes කියලා තියෙන menu එක. ඒකට පහල එහෙනම් middle row එකට ඇවිල්ලා footer navigation කියන blog එක අරගමු. මොකද අපිට කෙලින්ම දීලා තියෙනවා. අපිට blog widget එක පාවිච්චි කරලා යන්න අවශ්‍ය නැහැ. ඒකෙත් ගියා කෙනෙකුට click කරා select menu ආවා. මෙතනින් අපිට පුළුවන් menu එකක් add කරන්න. ඔයාලට මතකද අපි footer navigation කියන එක add කරේ. එහෙනම් footer එකට තමයි අපි අදාළ menu එක දෙන්න ඕනේ. අපි menu එකක් create කරලා නැහැ මේකට. අපි හදපු එක menu එකක් තියෙනවා primary menu කියලා. මෙන්න මේක. අපිට ඕන ඒක add කරන්න පුළුවන්. ඔයාලට ඕන නම් අලුත් menu එකක් හදාගන්න මෙතන edit menu කියන එකට ඇවිල්ලා back යන්න. ඔයාලට පුළුවන් customize එකට ඇවිල්ලා මෙතන menus කියන එකට ඇවිල්ලා create a new menu කියන එක දීලා අලුතෙන් menu එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අලුත් menu එකක් හදන්න appearance menus වලට ඇවිල්ලා මෙතනුත් ඔයාලට අලුතෙන් menu එකක් හදාගන්න පුළුවන්. දැනට මම මෙතන තියෙන menu එකම use කරනවා. ඔයාලට ටග් ගාලා යන්න ඕන නම් මේ footer build එකට ඔයාලට පුළුවන් footer එක උඩට mouse එක අරන් ඇවිල්ලා මේ විදිහට pencil icon උඩ click කරන්න. හරි අපි menu එකක් දැන් add කරලා තියෙන්නේ. නමුත් ඔයාලට පේනවා මේක align වෙලා නැහැ හරියට. මේ logo එක වම් පැත්තට තමයි align වෙලා තියෙන්නේ. ඒකට ඒ වගේ alignment issues හදාගන්න නම් ඔයා මෙන්න මේ තියෙන icon එකට click කරන්න ඕනේ. slide එකක් වගේ තියෙන icon එක. දැන් අපිට menu එකේ ප්‍රශ්නේ තියෙන්නේ. එහෙනම් menu එකේ ඒ icon එකට මම click කරනවා. එතකොට alignment options අපිට හම්බ වෙනවා. අපිට ඕනේ මේක middle align වෙන්න. එහෙනම් මම center align කියන එක දෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් තුනම එකට align වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපේ example එකේ තියෙන මේ විදිහට. දැන් වෙනසකට තියෙන්නේ මේවල spacing ටිකක් වැඩි. ඒව වෙනස් කරගන්න ඕනේ. මුලින්ම පළවෙනි row එක මම ඒකේ top row එකේ ගියා icon එකට click කරනවා. එතකොට ඒ row එකට අදාළ අපිට options බලා ගන්න පුළුවන්. general සහ designs යටතේ. general වල container width එක තියෙනවා. ඒක මම ඉස්සරහට කතා කරන්නම්. ඊළඟට columns තියෙනවා. ඒකත් ඉස්සරහට මම කතා කරන්න. මෙතනදී මට ඕනේ spacing ගැන කතා කරන්න. උඩට spacing එක වැඩි. මම ඒකින්ද top spacing එක මේ විදිහට අඩු කරගන්නවා. bottom spacing එකත් මම මේ විදිහට අඩු කරගන්නවා. හරි. ඊළඟට මම එනවා දෙවෙනි middle row එකට. ඊට පස්සේ ඒකෙත් bottom row එක මේ විදිහට මම අඩු කරගන්නවා. මට අවශ්‍ය ගන්න. එතකොට අපේ example එකේ වගේම අපිට footer එක බලා ගන්න පුළුවන්. වගේ වෙනස්කම් කරාම මෙතන publish කරන්න ඒවා save කරගන්න.
දැන් අපි බලමු මේ වගේ කොලම්ස් කිහිපයක් තියෙන ෆෝටෝ සෙක්ෂන් එක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා බැලු බැලමට මේකේ කොලම්ස් 4ක් තියෙනවා. පළවෙනි කොලම් එක අනිත් කොලම්ස් වලට වඩා ටිකක් ලොකුයි. එහෙනම් අපි එනවා ෆෝටෝ බිල්ඩ් එකට. ඇවිල්ලා මෙතනදී අපිට රෝස් 3ක් අවශ්‍ය නැහැනේ. මේකේ රෝස් තියෙන්නේ 2යි. එහෙනම් අපිට টොප් රෝ එක අයින් කරගන්න පුළුවන්. එතකොට මිඩල් එකයි බොටම් එකයි තමයි අපි යූස් කරන්නේ. මේකෙත් ඔයාලට පේනවා ඩිෆෝල්ට්ම මිඩල් රෝ එකේ කොලම්ස් 3යි තියෙන්නේ. එහෙනම් අපි කොලම්ස් 4ක් බවට පත් කරගන්න ඕනේ. එහෙනම් අපි යන්න ඕනේ මිඩල් රෝ එකේ සෙටින්ග්ස් වලට. මේ ගියා කෙනෙකුට ක්ලික් කරන්න. ජෙනරල් යටතේ අපිට දීලා තියෙනවා ඔප්ෂන්ස්. කොලම්ස් ගාන 4කට මම මාරු කරගන්නවා. අපිට කොලම්ස් 4ක් අවශ්‍ය නිසා දැන් 1 2 3 4 කොලම්ස් 4ක් තියෙනවා. ඒ වගේම ලේඅවුට් එකත් මම වෙනස් කරගන්නවා මෙන්න මේ දෙවෙනි එකට. ඔයාලට පේනවා දෙවෙනි එකේ අයිකන් එක බලුවොත් වම් පැත්තේම තියෙන කොලම් එක දිගයි අනිත් කොලම්ස් 3ට සාපේක්ෂව. මටත් ඕනේ ඒ වගේ සෙක්ෂන් එකක්. ඔයාලට පේනවා මේ about සෙක්ෂන් එක ටිකක් දිගයි අනිත් ඒවට වඩා. අපි එහෙනම් කන්ටෙන්ට් ඇඩ් කරන්න පටන් ගමු. වම් පැත්තේ එකට අපිට ඕනේ ලෝගෝ එකකුයි පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකකුයි. එහෙනම් ලෝගෝ එකක් වගේ එකක් ඇඩ් කරන්න ඕන නම් දැන් ඔයාලා දන්නවා විජෙට් එකක් තමයි අපි යූස් කරන්නේ. විජෙට් 1 කියන එක ඇඩ් කරා. අපි කලින් ඒකට ලෝගෝ එක ඇඩ් කරානේ. ඒකින්ද ඔටෝමැටික්ලිම ලෝගෝ එක මෙතන තියෙනවා. එහෙනම් ඒ ලෝගෝ එකට පහලින් අපිට ඕනේ පොඩි විස්තරයක්. මෙන්න මේ විදිහට පොඩි ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒක අපිට කරන්න පුළුවන් මේ විජෙට් ඒරියා එකේම ලෝගෝ එක තියෙනවා. ලෝගෝ එකට පහලින් අපි අලුත් බ්ලොක් එකක් ඇඩ් කරගන්නවා. ටෙක්ස්ට් එකක් නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරන්න. ඒ වගේ එකට අපිට අවශ්‍ය කරන්නේ පැරග්‍රාෆ් කියන බ්ලොක් එක. මම මෙන්න මේ විදිහට ඩිස්ක්‍රිප්ෂන් එකක් ඇඩ් කරගන්නවා ඒකට. හරි. දැන් ඔයාලට පේනවා ලෝගෝ එකයි ටෙක්ස්ට් එකයි මිඩල් අලයින් වෙලා තියෙන්නේ. නැත්නම් සෙන්ටර් අලයින් වෙලා තියෙන්නේ. අපිට එහෙම නෙමෙයි මේ වගේ ෆෝටෝ එකකට අපිට ඕනේ ඒවා වම් පැත්තට අලයින් වෙන්න. එහෙනම් ඔයාලට මතක ඇති මෙන්න මේ අය කෙනෙකුට ක්ලික් කරා alignment එක left දුන්නා. එතකොට ඒවා left side එකට align වෙනවා. ඊළඟට බලමු මොනවද තියෙන්නේ කියලා. දෙවෙනි, තුන්වෙනි සහ හතරවෙනි columns වල menus 3ක් තමයි දාලා තියෙන්නේ. අපි වෙන add කරගමු. plus icon එකට click කරා. අපිට පුළුවන් footer navigation එක දෙන්න. නමුත් මේ වගේ columns වලට මම use කරන්නේ widgetsමයි. ඒක lazy අපිට. widget 2 එක add කරා. ඒකේ ගියා icon එකට එනවා. ගියා icon එකට ආවට පස්සේ වඩ පුළුවන් menu එකක් add කරගන්න. කොහොමද කරන්නේ? මෙතන plus icon එකට click කරලා add block කියන එකට search කරන්න menu කියලා. එතකොට navigation menu කියලා block එකක් තියෙනවා. ඒක add කරන්න. ඊට පස්සේ select menu යටතේ වඩ පුළුවන් කැමති menu එකක් දෙන්න. ඒ වගේම title එකක් දෙන්නත් පුළුවන්. අපි මේ තියෙන එකම හදමු ලේසි වෙන්න. මුලින්ම තියෙන ideas කියලා title එක මම ideas කියලා දෙනවා. ඊට පස්සේ select menu කියන තැනින් අපිට menu එකක් select කරන්න පුළුවන්. නමුත් අපේ එක menu එකයි දැනට තියෙන්නේ. ඒක නිසා අපි මේක publish දීලා menus වලට යමු. menu එකක් හදන්න හැටි බලන්න. මම කලින් කිව්වා වගේ appearance menus වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් menus create කරගන්න. අලුත් menu එකක් හදන්න නම් create new menu කියන එක දෙන්න. ඊට පස්සේ menu එකට නමක් දෙන්න. අපි දෙමු ideas කියලාම. ඊට පස්සේ create new menu කියලා දෙන්න. දැන් ඔයාලට පුළුවන් මේ menu එකට items add කරගන්න. ඔයාගේ website එකේ pages ඔක්කොම මෙතන list වෙලා තියෙනවා. ඒකට ඔයාලට මේ විදිහට ඒවා click කරලා menu එකට දාගන්න පුළුවන්. මම මේක remove කරනවා. ඒ වගේම ඔයාගේ blog post තියෙනවා නම් ඒවා, categories තියෙනවා නම් ඒවා add කරගන්න පුළුවන්. තව ඔයාලට පෙන්වන්න නැති දේවල් මොනවා හරි තියෙනවා නම් මෙතන screen options වලින් ඒවා show කරන්න පුළුවන්. හරි. මෙතනදී මම මේක example එකක් නිසා fake links ටිකක් add කරනවා. මෙතන URL කියන තැනට hashtag එකක් දාලා අපි links ටිකක් add කරගමු. මුලින්ම articles, how it works, our story, contact us. එතකොට පළවෙනි menu එක හරි ඒක save කරන්න. ඊට පස්සේ අපි තව menu එකක් ඕනේ. create a new menu දීලා ඒකට අපි නම දෙමු මෙතන තියෙන විදිහටම blog කියලා. ඒකත් create new menu දීලා අපි add කරගමු links ටිකක්. ඊට පස්සේ save menu. එතකොට අපේ දැන් menus 3ක් හදාගෙන තියෙන්නේ. blog ideas primary menu අපි මුලින්ම හදලා තිබ්බ එක. මම ඇත්තනවා customize එකට. ඇවිල්ලා අපි refresh කරමු. ඊට පස්සේ footers widget 2 එකේ ගියා කෙනෙකුට මම ඇවිල්ලා අපි දැන්ටමත් add කරා navigation menu කියන block එක. අපි දැන් මෙතන select කරමු මේකට එන්න ඕනේ මොන menu එකද කියලා. අපි දෙමු ideas කියලා. එතකොට මේ menu එක මෙතනට add වෙනවා. ඊළඟට දෙවෙනි menu එක widget 3 කියන එක දීලා ඒකෙත් ගියා කෙනෙකුට එන්න. ඊට පස්සේ කලින් වගේම search කරන්න menu කියලා. navigation menu. මෙතනදී අපි දෙමු block කියන menu එක. ඒ වගේම block කියලා අපි නමක් දෙමු මේ menu එකට. හරි. ඊට පස්සේ තුන්වෙනි column එකෙත් අපිට menu එකක් ඕනේ. ඒකෙත් ගියා කෙනෙකුට ඇවිල්ලා කලින් වගේම search කරන menu කියලා. ඊට පස්සේ navigation menu select කරලා අපි primary menu කියන එක ලබා දෙමු. links කියලා title එකට ලබා දෙමු. දැන් ඔයාලට පේනවා අපේ example එකේ වගේම අපිට columns 4ක් සහිත footer එකක් ඇවිල්ලා තියෙනවා. නමුත් මේක එච්චරම ලස්සන නැහැ මේ example එකේ තරම්. අපි බලමු පොඩ්ඩක් ඒක වෙනස් කරගන්න කොහොමද කියලා. පළවෙනිටම තියෙන issue එක තමයි මේ meditation අපේ logo එක සහ description එකේ තියෙන column එක ගොඩක් ලොකුයි. මෙන්න මෙතනට වෙනකම් ඇවිල්ලා තියෙනවා. ඒක වෙනස් කරගන්න අපිට පුළුවන් මෙතන middle row එකේ ගියා කෙනෙකුට click කරන්න.
එතකොට මේ ජෙනරල් යටතේ තියෙන සෙටින්ග්ස් වලින් අපිට ඒ දේවල් වෙනස් කරගන්න පුළුවන්. මුලින්ම තියෙනවා කන්ටේනර් width එක. මම දැන් මේක full width දුන්නොත් අපේ site එකේ සම්පූර්ණ width එක අරගන්නවා. නමුත් අපි සාමාන්‍යයෙන් නම් standard කියලා තමයි use කරන්නේ අපේ website එකේ content width එකට limit වෙන්න. ඊළඟට column direction එක මේ වගේ columns කිහිපයක් තියෙන අවස්ථාවක column කියන එකට මාරු කරන එක තමයි වඩාත් සුදුසු. ඒකින් තමයි column එකට තියෙනවා. ඊළඟට column spacing එක තමයි අපිට මෙතනදී useful වෙන්නේ. මම මේක අඩු කරද්දී ඔයාලට තේරෙයි මම මොකද්ද mean කරන්නේ කියලා. මම මේ විදිහට 164 වගේ තිබ්බොත් මම හිතනවා ඒ විදිහ තමයි අපිට මේ තැනදී වඩාත් ගැලපෙන්නේ කියලා. මම ඒක ඒ විදිහට තියෙනවා. ඊළඟට ස්පේසින් අනිත් දේවල් ඔයාලට බලලා චෙක් කරන්න පුළුවන්. මම දැන් එනවා ඩිසයින් කියන එකට. එතකොට අපිට මේ කන්ටෙන්ට් වල ෆොන්ට් සයිස් එක, ෆොන්ට් කලර් එක වගේ දේවල් වෙනස් කරන්න පුළුවන්. මුලින්ම තියෙනවා විජෙට් ටයිටල් එක. ඒ කියන්නේ මේ ideas, blog, links කියන එකේ ස්ටයිලින්. ඔයාලට ඕන පුළුවන් මේකේ ෆොන්ට් කලර් එක වෙනස් කරගන්න. මේ විදිහට. ගොඩක් වෙලාවට අපි ඒවා ඩිෆෝල්ට් තියන්නේ. ඊළඟට ෆොන්ට් ටයිප් එක, ෆොන්ට් සයිස් එක, ඒවා දේවල් වෙනස් කරගන්න පුළුවන්. අපි පික්සල් 16කට අඩු කරමු එක්සැම්පල් එකක් විදිහට. මම හිතන්නේ මේ විදිහ හොඳයි. ඊළඟට විජෙට් කන්ටෙන්ට් එක කියන්නේ ටයිටල් ගැන තමයි අපි දැන් කතා කරේ. දැන් කන්ටෙන්ට් වලට අදාළව ස්ටයිලින් තියෙනවා. අපිට ඕන මේ කන්ටෙන්ට් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. මම ඒකත් ඩිෆෝල්ට් තියෙනවා. ඊළඟට links colors මෙතන තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් මේ link colors වල colors වෙනස් කරගන්න. හරිම ලීසි. ඊළඟට ඔයාලට ඕන පුළුවන් middle row background එකක් add කරගන්න. default ම මෙන්න මේ හරිය තියෙන background එකක් add වෙන්නේ. ඔයාලට ඕන නම් ඒවා වෙනත් color එකකට උනත් වෙනස් කරගන්න පුළුවන්. හරිම ලීසි. ඊළඟට column border කියලා option එකක් තියෙනවා. අපිට පුළුවන් column එක අතර border එකක් add කරගන්න අවශ්‍ය නම්. උදාහරණයක් විදිහට මම මේ විදිහට border එකක් add කරනවා. ඊට පස්සේ transparency එකත් මම අඩු කරනවා. මේ විදිහට ඔයාලට border එකක් අවශ්‍ය නම් ඒකත් කරන්න පුළුවන්. මම ඒක disable කරනවා මෙතනින්. ඊළඟට borders add කරන්න පුළුවන් rows අතර. උදාහරණයක් විදිහට අපිට හිතමු පහළට border එකක් add වෙන්න ඕනේ කියලා. මේ row එකේ අපි දැන් ඉන්නේ මෙන්න මේ middle row settings වල. මෙතනට ඇවිල්ලා line එක select කරලා මම pixel 2ක් දෙනවා. ඊට පස්සේ අපි color එකක් add කරගමු. ඊට පස්සේ මම ඒකේ transparency එක අඩු කරනවා. මෙන්න මේ විදිහට. ඔයාලට ඕන නම් මේ විදිහට border එකක් වුණත් add කරගන්න පුළුවන් අපේ rows අතරට. මං හිතනවා දැන් ඔයාලට අවබෝධයක් ඇති Kadence footer bill එක use කරන්නේ කොහොමද කියලා. මේකට තව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. දැන් අපි බලමු කොහොමද මේ footer එක mobile optimize කරගන්නේ කියලා. ගොඩක් වෙලාවට automaticallyම optimize වෙලා එන්නේ. නමුත් ඔයාලට අවශ්‍ය නම් පොඩි වෙනස්කම් කරගන්න පුළුවන්. මම footer bill එක open කරගන්නවා ආයෙත් මෙහෙම. ඊට පස්සේ අපි mobile view එකට මෙන්න මේ icon එක උඩ click කරලා. දැන් ඔයාලට පේනවා automaticallyම මේ footer එක ඇත්තටම හොඳට පෙන්නනවා. පොඩි ගැටලුවකට තියෙන්නේ මේ එක එක items අතර තියෙන spacing එක වැඩි. එහෙනම් ඒක අඩු කරගන්න අපි middle row එකේ ඉද්දි general එකට එනවා. මං ඇවිල්ලා පොඩ්ඩක් පහළට එනවා. ඊට පස්සේ column spacing එක අපි අඩු කරගමු. අපි column spacing එක කලින් වැඩි කරගත්තා desktop view එකට. නමුත් mobile view එකට මේක අපි මෙන්න මේ 40ක් වගේ ගානකට තියෙන එක හොඳයි. 35ක් වගේත් හොඳයි ඇත්තටම. මං හිතනවා මේ ගාන හොඳයි. අපේ විදිහට තියමු. ඊළඟට ඔයාලට හිතනවනම් මේ footer credit එකේ size එක font size එක ලොකු වැඩි කියලා ඔයාලට පුළුවන් ඒක ගියා කෙනෙකුට ඇවිල්ලා design වලට ඇවිල්ලා ඒ size එක මේ විදිහට අඩු කරගන්න හරිම ලේසියෙන්. ඒ වගේම ඔයා Kadence blogs, Elementor, bricks builder වගේ page builders පාවිච්චි කරලා website හදනකොට ඔයා use කරන HTML tags ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේක වගේ SEO වලට accessibility එකට ගොඩක් වැදගත් වෙනවා. ඒ ගැන මෙන්න මේ වීඩියෝ එකෙන් මම කතා කරලා තියෙනවා. අපි අද කතා කරපු footer bill එක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් comment කරන්න අමතක කරන්න එපා.